දන්නෙත් නෑ ඕක. හරි දන්නේ නෑ කියන්නේ ඉතින් මේ හරි මූණට ඉමෝජියක් දාලා තියන්න. අනේ බෑ බෑ එහෙම බෑ චාටරේට. දැන් එතකොට ලයිව් කරන්නේ කොහොමද? අනේ මට බෑ හලෝ හැරෙන්න. ආය හැරෙන්න බැරි කියන්නේ එහෙම එපා. හැරෙනවා. අනේ මට බෑ. හරි ඉතින් ලයිව් කරන්නේ නැද්ද? එතකොට දැන් මේ වීඩියෝ එක කරගන්නත් නෑ. දැන් එතකොට ලයිව් එක කරන්නේ නැද්ද? හරි චුට්ටක් ඉන්නකෝ මං තව චුට්ටකින් හැරෙන්න. තව චුට්ටක් වෙලා ඉන්න. දැන් වීඩියෝ එක එතකොට ගොඩක් වෙලා යන එක විතරයි වෙන්නේ. හරි හරි චුට්ටක් ඉන්න ඉතින්. ආයෙ ඉතින් ඉන්න කියන්නේ මොකද්ද? අනේ බෑ මට ලැජ්ජයි. ලැජ්ජා වෙලා හරි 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 එන හරි එන ඔය පැත්ත ඇල්ලම ගේම් එක ගහන්න පුළුවන්. හැබැයි මං දන්නේ නෑ. ඔයා කියලා දෙන්න. එතකොට ලයිව් කරන්නේ කොහොමද? හරි ඔයා ඉතින් කියලා දෙන්න තාම ඉතින් ලයිව් කරන්නේ නෑනේ. හරි හරි ඉතින් දැන් ඔහොම හැරෙනවකෝ. දැන් කට්ටිය ආයේ බලන්න නේ ආවේ. අනේ බෑ. දැන් ඔක්කොම ඉන්නේ ඔය වීඩියෝ එක මේ වීඩියෝ එක බලන්න. තමුසේ බලන්න. ඒ වුණාට මට ලැජ්ජයිනේ. හැරෙනවා හැරෙනවා හැරෙනවා. මේ ලැජ්ජයි අර. තව චුට්ටකින්. ආයේ තව පොඩි වෙලාවක් ඉන්න බෑ. එහෙනම් ඔයා මට ගේම් එක දාලා දෙන්න. හැබැයි කියලා දෙන්න. ආ ඉන්නවා කෙනා ගේම් එක දාලා. හැබැයි මේක සුපිරියටම ගහන්න ඕනේ නැත්තම් ලයිව් දාන්න වෙන්නේ නෑ. දැන් කට්ටියම එපා කිය. එහෙම ගහන්න බෑ කිය. කොහොමද ගේම් එකට යන්නේ? ඔව් ඔතන තියෙන ඔව්. මොකක් මේකද? ඔව් ඕකට යන්නකො. ඉතින් ගේම් එකවත් එහෙනම් ඉතින් ලයිව් කරන්න වෙන්නේ නෑනේ ගේම් එකවත් දන්නේ නැත්නම්. ඉතින් ඉන්නකො චුට්ටක් ඉතින් තව මං පුරුදු වෙන්න එපා. හරි දැන් එහෙනම් මූණ පෙන්නනවා. එතකොට ඉවරනේ වැඩේ. අනේ බෑ බෑ ලැජ්ජයි. පස්සේ පෙන්නන්න. හරි දැන් ඉමෝජියක් දාලා තියෙන්නේ. ඉමෝජි අයින් කරන්න ඒකල. තව චුට්ටකින් මේව කරන්නකෝ. මං තව ගේම් එකවත් දන්නේ නෑනේ මොකුත්ම. අනේ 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 පැංචෝ උඹලාවට කෑලි බලන්න ඈ? උඹලා කෑලි බලන්න ආවද? අනේ නිකන් පලයලා යන්න. උඹලටත් අර අනුන්ගේ රෙද්දක් මචං ආයේ පෙන්නනවා කිව්වොත් ආ ඉතින් උඹලත් උඩ පැනගෙන බලන්න ඉන්නේ බේසික් උන්. ආ කෑලි බලන්න ආවද? පලයලා යන්න. පලයලා. අඩෝ අඩෝ අනුන්ගේ කෑලි බලන්න ආවා නිකන් පලයල්ලා පලයල්ලා යන්න. අම්මෝ. ඕකේ.